සුබ දවසක් කියලා ඔන්න ගයිස් අදත් පිළිගන්නවා මාකට් අප්ඩේට් එකක් ගේන්න ඕනේ කියලා හිතුවා. මොකද මේ දවස්වල ගොඩක්ම කතා වෙනවා මේ ජැපනීස් යෙන් කරන්සි එක පිළිබඳව. මටත් අප්ඩේට් එකක් ගේන්න ඕනේ කියලා හිතුණා ඔයගලන්ට මේ ගැන පොඩ්ඩක් දැනුවත් කරන්න. දැන් මේ දවස්වල මාකට් එකේ ගොඩක් වෙලාවට එක්ස්පෙක්ට් කරන දෙයක් තමයි මේ ජපාන් වල ඉන්ටර්වෙන්ෂන් එකක් යනවා කියන නිවුස් එක. FOREX live එකේ දාලා තිබුණා ඉන්ඩිකේෂන් එකක් ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් මේ JPY alert the clear signal to watch for imminent Bank of Japan FX yen intervention. එතකොට අපි බලන්න ඕනේ දැන් මේක අපිට ප්‍රූව් කරගන්න පුළුවන් මොන වගේ එවිඩන්ස් තියෙන්නේ කියන එක. මම ගොඩක් බැලුවා මාකට් එකේ ගන්න පුළුවන් ඩීටේල්ස් එක්ක මට හම්බිච්ච ඩේටාත් එක්ක මම ඔයගලන්ට අප්ඩේට් එක ගේන්න ඕනේ කියලා හිතුවා. මේ අපිට බලා ගන්න පුළුවන් වුණා ගිය සති කීපෙදීම මේ මාසෙම ගත්තාම yen ගත්තොත් ඔයගලන්ට පේනවා මේ ෆීචර්ස් ගොඩක් ලොකු ඩ්‍රොප් ඩවුන් එකක් තමයි බලා ගන්න පුළුවන් උනේ. එතකොට දැන් මේක රීච් කරනවා මැක්සිමම් සපෝට් කී ලෙවල් එකකට. මේක දැන් වීක්ලි ටයිම් ෆ්‍රේම් එකෙන් තමයි ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ගොඩක් දුරට දැන් තියෙන සෙන්ටිමන්ට් එකත් එක්ක JP වලට ගොඩක්ම bearish සෙන්ටිමන්ට් එකක් තමයි මේ මාසෙම බලා ගන්න පුළුවන් උනේ. ඒතර මේ දේත් එක්ක ඊළඟට ප්‍රයිස් එක මූව් වෙන්න පුළුවන්. අපිට කී පොයින්ට් එකක් විදිහට මේ කී ලෙවල් එක බලා ගන්න පුළුවන්. අපි දැන් බලන්න ඕනි මෙච්චර ලෙවල් එකක් ඩ්‍රොප් වෙන්න රීසන් එකක් එයිද නැත්නම් මේගොල්ලෝ ඉන්ටර්වෙන්ෂන් එකක් කරොත් බැරි වෙලක් හරි ලොකු ඩිමාන්ඩ් එකක් එන්න පුළුවන්. මොකද yield curve එක තමයි මේගොල්ලෝ කන්ට්‍රෝල් කරන්නේ. එතකොට guys මේගොල්ලෝ මේ කියලා තියෙන විදිහට අපිට අයිඩියා එකක් ගන්න පුළුවන් පොයින්ට්ස් තියෙනවා. දැන් මෙතන මේ කියලා තියෙන විදිහට අපිට බලන්න පුළුවන් මේ සමරයිස් එකක් විදිහට FX moves have been speculative. Yen movement is a speculative activity. Yen moves have been one side move have been excessive. ඔව් දැන් මේ දෙයින් සමහරලාට මේ ස්පෙකියුලේට් කරන විදිහට මේක එකම ඩිරෙක්ෂන් එකකට යන්න පුළුවන්. දැන් ගොඩක් වෙලාවට ඩිමාන්ඩ් එකක් තමයි එක්ස්පෙක්ට් කරන්නේ ස්පෙකියුලේටර්ස්ලා. එතකොට අපිට බලමු දැන් තියෙන ඩේටාත් එක්ක අපිට යම්කිසි අදහසක් අරගෙන තියාගත්තොත් අපිට පුළුවන් ට්‍රේඩ් අයිඩියා එකක් එක්සිකියුට් කරගන්න බැරි වෙලාවක් හරි මේ ඉන්ටර්වෙන්ෂන් එක කරොත් දැන් මේගොල්ලෝ කියලා තියෙන විදිහට ගොඩක් දුරට මේක හරියටම ටයිම් එකක් නැහැ. අපිට හරියටම ටයිම් එකක් මේක එක්ස්පෙක්ට් කරන්න අමාරුයි. එතකොට මේක සාමාන්‍යයෙන් මේගොල්ලෝ කියලා තියෙන විදිහට maybe by weeks, maybe by days, maybe by only hours. ඔව් මේක දැන් හිටි ගමන්ම වෙන්න පුළුවන්. ඒතර ලොකුම ඉෆෙක්ට් එක එනවා USD JPY selling pressure එකක් ඒ ගොඩක් දුරට ඉන්ටර්වෙන්ෂන් එක කරොත් ඒක මේක සතියකින් වෙන්නත් පුළුවන් මේක දවසකින් හෝ පැයක් ඇතුළත එහෙම වෙන්නත් පුළුවන්. මේගොල්ලෝ ඉන්ඩිකේට් කරලා තියෙන මේක හරියටම මොන ටයිම් එකේ වෙනවද කියලා අපිට එක්සිකියුට් කරන්න අමාරුයි. අපිට කරන්න පුළුවන් හොඳම දේ තමයි අපිට pending orders දාලා තියන්න පුළුවන් මාකට් එකේ. එතකොට නිවුස් එක ආපු ගමන් ඇක්ටිව් වෙන විදිහට. දැන් USD JPY ගත්තට පස්සේ ෆීචර් chart එක ඔයගලන්ට පේනවා weekly heavily bullish trend එකක් තමයි පහුගිය මාස කිහිපෙදිම ගියේ. දැන් එතකොට ප්‍රයිස් එක රීච් කරන්න තියෙන 146.5 ලෙවල් එකට key resistance zone එකක් තියෙනවා. ඒත් එක්කම දැන් ගත්තාම ප්‍රයිස් එක consolidations ලෙවල් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම ඔයගලන්ට පේනවා දැන් forward ගත්තට පස්සේ මේ ආපු momentum එකේ පොඩි වෙනසක් වෙලා තියෙනවා. දැනට තියෙන option contracts ගත්තට පස්සේ ඔක්කොම contracts ටික execute වෙලා තියෙන්නේ. පොඩි bounce back එකකුත් බලා ගන්න පුළුවන් guys. ඒත් එක්කම තව මේන්ම දෙයක් තමයි මම මෙතන key points විදිහට අරන් තියෙන ඔයගලන්ට පෙන්නන්න මේ it is essential to evaluate the likelihood of attaining wage increase that can effectively match or surpass the rate of inflation. දැන් මේගොල්ලන්ගේ ඉන්ෆ්ලේෂන් එකත් එන්නෙන්නම වැඩි වෙගෙන තමයි යන්නේ. ඒතර මේකත් ගොඩක්ම රීසන් එකක් වෙලා තියෙනවා. මොකද මේගොල්ලෝ ඉන්ට්‍රෙස්ට් රේට් එක වැඩි කරන්නේ නැතුව නෙගටිව් මේ විදිහටම තියාගන්න කිව්වොත් ඉන්ෆ්ලේෂන් ප්‍රෙෂර් එක ගොඩක් එන්න ඉන්ක්‍රීස් වෙද්දී ගොඩක් මේගොල්ලන්ට ප්‍රශ්නයක් වෙනවා. ඒතකොට ඒ ගැනත් මේ කන්සිඩර් කරන්න වෙන අනිවාර්යයෙන්ම මේගොල්ලන්ට. ඊළඟ එක තමයි it is advisable to initiate discussions at an early stage regarding a potential revisions to the approach of yield curve control. දැන් මේ yield curve controlling එක කලින්ම කරන්න ඕනි කියන එක මේගොල්ලෝ කලින් කියලා තිබුණා. ඒත් හරියටම ඒක කන්ෆර්ම් නැහැ. මේක කියලා දැන් ගොඩක් දවස් වෙනවා. මේ ගැනත් පොඩ්ඩක් අවධානයෙන් ඉන්න ඕනි. අනිවාර්යයෙන්ම මේගොල්ලෝ yield curve controlling එකක් කරන්න පුළුවන්. අපි දැන් ඉස්සරහට බලමු yield වලට මොන වගේ effect එකක්ද වෙලා තියෙන්නේ කියලා. ඊළඟට ගත්තාම guys the relationship between the Japanese yen
and its 10 seconds yield has strained significantly. The correlation between them has risen from 0.44 over 100-day period, an impressive 0.86 within a span of just 30 days. මට ගන්න පුළුවන් දත්තත් එක්ක මට අන්තිමටම බලන්න පුළුවන් වුණා මේගොල්ලන්ගේ yield curve ගත්තට පස්සේ 10 seconds yield curves ගන්නකොට දැන් ගොඩක් වෙලාවට movement එක පටන් අරන් තියෙන්නේ. දැන් ඒක 0.44ට වැඩි වෙලා තියෙනවා. 0.86ට වැඩි වෙලා තියෙනවා 100 day period එක ගත්තට පස්සේ. දැන් මෙතනින් පොඩි ඉන්ඩිකේෂන් එකක් දීලා තියෙනවා. දැන් yield curve controlling එක අපි දන්නේ නැහැ කොයි වෙලාවෙ පටන් ගන්නද කියලා. හැබැයි දැන් මේගොල්ලන්ගේ yield curve පොඩ අප් වෙගෙන යන්න යනවා තියෙන අඩුම time periods වල 10 seconds වගේ පොඩිම time period වල. එතකොට මේක අපි අනිවාර්යයෙන්ම අවධානයෙන් ඉන්න ඕනි දෙයක්. මොකද guys දැන් ගන්නකොට shortම time periods වල ඉඳන් තමයි ටික trend එකක් හැදෙන්න පටන් ගන්න. එතකොට ඊළඟ කාරණා විදියට the increase aligns some considering the recent discussions made by the Bank of Japan. ඔව් දැන් මෙන්න මේ reason එකත් එක්ක ඊළඟට consider කරන්න පුළුවන් මේගොල්ලන්ගේ yield curve වලට මොනවා හරි වෙනසක් කරන්න මේගොල්ලෝ ගනී කියලා. එතකොට මේ දේවල් තමයි recentම data විදිහට ගන්න තියෙන්නේ. දැන් ඕගලන්ට මම තව දෙයක් ගත්ත පෙන්නන්නේ ඒ තමයි මෙතන මේගොල්ලන්ගේ stocks ගත්තට පස්සේ negative correlation එකක් බලා ගන්න පුළුවන් වෙනවා. එතක මේගොල්ලන්ගේ Japan index එක ගත්තට පස්සේ දැන් stocks high level එකට reach කරලා තියෙනවා. එතකොට yearly level එක ගත්තට පස්සේ yearly level එකටම stocks reach කරලා තියෙනවා. එතකොට දැනට තියෙන recent data එකක්දී stocks වල පොඩි අඩුවීමක් බලා ගන්න පුළුවන් වුණා. ඔයගොල්ලන්ට මෙතන අරන් තිනවා මම පෙන්නන්න Nikkei 225 එමුලගේ index ගත්තට පස්සේ daily ඒ කියන්නේ 6 වෙනි මාසේ 30 වෙනිදා අන්තිමටම trade වෙච්ච දවසේ අපිට බලා ගන්න පුළුවන් වුණා drop down එකක් 1.1 billion වලින්. ඒ කියන්නේ stocks වල reverse එකක් දැන් පටන් ගන්න තියෙනවා. ඒත් එක්කම අපිට expect කරන්න පුළුවන් දැන් තියෙන dataත් එක්ක currency එකට demand එකක් එන්න පුළුවන් සාධක ටිකක් තියෙනවා. ඒත් එක්කම දැන් මේගොල්ලන්ගේ මේ කියලා තියෙන ඉන්ඩිකේෂන් උසුත් අපි අයිඩියා එකක් තියාගත්තොත් අපිට කියන්න බෑ මේක කොයි වෙලාවෙ වෙයිද කියන එක. හැබැයි දැන් තියෙන දත්තත් එක්ක යම්කිසි පොඩි අදහසක් ගන්න පුළුවන් currency demand එකට පොඩි reason එකක් එන්න පුළුවන් කියන එක. ඊට පස්සේ මම බැලුවා ගොඩක් වෙලාවට COT data ගත්තට පස්සේ COT data වලින් බලා ගන්න පුළුවන් වුණා overall positions ගත්තට පස්සේ guys මට අන්තිමටම බලන්න පුළුවන් උනේ buy side එකට 88.4 වල percentage එකක් තියෙනවා. ඒ වගේම sell side එකට 84% positions ගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් 222276ක් buy side එකට 212780ක් sell side එකට recentම data ගද්දි. එතකොට දැන් overall ගද්දි large traders ලගේ position තාම sell side එකේ තියෙන්නේ. ඊළඟට එන්න තියෙන upcoming events පොඩ්ඩක් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ alert එකේ ඉන්න. මොකද මෙතනත් indicate කරලා තිනවා මේ events වලින්ම මේක වෙනසක් වෙන්න විදිහක් නැති වෙයි. ගොඩක් වෙලාට fundamentally support කරන එකක් නැහැ. ගොඩක් වෙලාට intervention එක කරද්දී මොකද market එකේ speculators-ලා decide කරන්නේ ඒගොල්ලෝ තමයි yen demand එකටද negative side එකටද මේක flow කරන්න කියන එක. එතකොට මේගොල්ලන්ගේ bank එකෙන් දෙන comments අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. දැන් ගොඩක් වෙලාට yen එක over sold වෙලා තියෙන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒක අපි අවධානයෙන් ඉන්න ඕනේ. ඊළඟට guys අපි පොඩ්ඩක් බලමු market එකේ මොන වගේ detailsද කියන්නේ කියලා economistලා අපිට එතකොට තවත් අපේ ideas පොඩ්ඩක් clear කරගන්න පුළුවන්. Really interesting. Masato Kanda is staying on for another year as a currency chief. And he was behind that $65 billion intervention last year, right? When the yen was getting, what, close to 146. Is that sort of the line in the sand? Well, Japanese officials are very reluctant to talk about lines in the sand. They like to talk about excessive moves, one-sided moves, speculative moves. However, if you listen to analysts, we've got 145 mentioned as a possible threshold. I think most people, though, are looking at 150 as a moment where Japanese officials could get very uncomfortable. If you look at the
levels last year. We were approaching 146 when we had the intervention in September, and we were approaching 152 when we had the intervention in October. But I think you should look out for two things before you really worry about intervention. One, I think we need just one grade up on the language from officials like Kanda. We need something like, prepared to take bold action or decisive action or deeply concerned about speculative moves. Need that kind of level of verbal warning. Plus, you need some more movement, more volatility in the market. So a move of more than 2 yen of the dollar yen within 24 hours to show that you've got an excessive or speculative move. Because the officials need that to be able to back up and justify stepping into markets. ඔව් ගයිස් දැන් මේ වීඩියෝ එක එක්ස්ප්ලেইন කරපු විදිහට මේගොල්ලන්ගේ මේ ඉන්ටර්වෙන්ෂන්ස් ලෙවල්ස් ගත්තා කලින් පාර ඉන්ටර්වෙන්ෂන් එක කරද්දී ගයිස් 152 කියන ලෙවල් එකෙන් තමයි මේගොල්ලන් මේක කරලා තියෙන්නේ. ඕගලන්ට දැන් chart එක දැක්කම පේන ඇති දැනට තියෙන point එක 152 වගේ තමයි අපිට ගන්න පුළුවන්. ඊළඟට මේගොල්ලෝ එක්ස්පෙක්ට් කරනවා දැන් මේ කරන ඉන්ටර්වෙන්ෂන් එක ගොඩක් දුරට 150 වගේ රේන්ජ් එකෙන් කරන්න පුළුවන් කියන එක කියනවා මේ මාකට් එකේ ඉන්න ඉකොනොමිස්ලා. එතකොට අපි අවධානයෙන් ඉන්න ඕනි ගොඩක් වෙලාවට දැන් අපිට ඊළඟට ලෙවල් එකක් බලන්න පුළුවන් 146 කියන ලෙවල් එක. කී zone එකක් විදියට. මොකද මේක මෙතනින්ම හැරෙනවා කියලා අපිට හරියට මෙහෙම කියන්න අමාරුයි. ඉන්ටර්වෙන්ෂන් එක කරයි කියලා ලොකු amount එකක්. එතන එහෙම කරොත් බැරවලක් හරි කරන්සි එකේ ලොකු heavy drop එකක් යන්න පුළුවන් pips 500ක් 1000ක් වගේ. ඒ වගේ ලොකු movement එකක්. මොකද ඒ වගේ movement එකක් අපිට date එකක් release switch එකවම cash කරන්න ගොඩක් අමාරුයි. ගොඩක් වෙලාට pending order එකක් වගේ place කරලා තිබුණොත් අපිටත් ඒක සේෆ්. එතකොට ගොඩක් වෙලාට ඒක ඇක්ටිව් වෙන්න තියෙන percentage එක වැඩි. ඒක ඔයගොල්ලන්ගේ strategy එකත් එක්ක ඔයගොල්ලන්ට ඒක use කරගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කියනවා මේ update එක. එහෙනම් අනිවාර්යෙන් මේක මතක තියාගන්න. දැන් ගොඩක් වෙලාවට මෙන්න මේ key points වලින් තමයි මේ දේවල් ගොඩක් වෙලාවට වෙන්න පුළුවන් වෙන්නේ. ඒත් අපේ alert එකකින් ඕනේ මෙන්න මේ 146.5 කියන level එක. ඒත් එක්කම දවස ගානේ බලන්න updates වලින් මොන වගේ indications ද market එකට දෙන්නේ කියන එක. එතකොට ඔයගලන්ට පැහැදිලි ඇති දැන් yen ගත්තට පස්සේ දැන් ගොඩක් වෙලාට මේ සතියේ ගොඩක් පරිස්සමෙන්ම ට්‍රේඩ් කරන්න වෙන සතියක්. ඒත් එක්කම දැන් ඩොලර් එකට ෆෙඩ් එකකින් වෙන ඉෆෙක්ට් එකත් අපි මොනිටර් කරන්න ඕනි. එතකොට මේ දෙකම බලලා අපිට හොඳ ට්‍රේඩ් ඔපචුනිටිස් ගන්න පුළුවන් වෙයි මේ වීක් එකේ. දැන් ඔයගලන්ට පැහැදිලි ඇති මේ දත්තත් යූස් කරගෙන ඔයගලන්ගේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට මේක යූස් කරගන්න ගයිස්. හරි ගයිස් අපි එහෙනම් අප්ඩේට් එකකින් ආයෙ හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම good luck.